සුබ දවසක් සියලුම දෙනාට. අද වීඩියෝෙන් ගෙනල්ලා තියෙන්නේ කොහොමද අපි අඩුවට AliExpress එකෙන් ඕඩර් එකක් දාන්නේ කියලා. මේ ඔෆර් එක ළඟදී ආව ඔෆර් එකක්. ඔයාලට මේ ඔෆර් එකෙන් දාගන්න පුළුවන් ගොඩක් අඩුවට item ගොඩක් ඕඩර් කරගන්න පුළුවන්. මේකට new account එකක් ඕඩර් වෙනවා. ඔයාගේ AliExpress account එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම එකට භාවිතා කරන්නේ මේ Chrome browser එක. ඔයාලට හොඳ Brave browser එකක් උනත් භාවිතා කරන්න පුළුවන්. මම මේ Chrome browser එකට යනවා. ගිහින් incognito tab එක දාගන්නවා. දාගෙන ඔයාලට කරන්න තියෙන AliExpress කියලා search කරන එක. මම මේ විදිහට AliExpress search කරගන්නවා. AliExpress search කරගෙන AliExpress එකට යන්න. මේකට අලුතෙන් account එකක් හදන්න ඕන වෙනවා. පරණ account වලින් order කරන්න බෑ. ඒක නිසා අලුතෙන් account එකක් order හදාගන්න වෙනවා. හරි, ඒකට මම පාවිච්චි කරන Temmail. ඔයාලා Temmail කියලා Google එකට search කරලා Temmail site එකට ගිහිල්ලා ඔයාලා Temmail ඕන තරම් ගන්න පුළුවන්. free account එකක් අපිට සාර්ථකව හදාගන්න පුළුවන්. හරි, මම මේ විදිහට මේ account එක මම ගන්නවා. මේන mail එක copy කරගන්නවා. මේක සම්පූර්ණ free ගන්න පුළුවන්. එතකොට ඔයාලට email ගොඩ ගහන්නේ. ඔයාගේ අලුතෙන් account වලට email හදා email ගොඩ ගහන්නේ නැහැ phone එකේ. හරි, මම මේ විදිහට register කියන එකට යනවා. register කියන එකට ගිහිල්ලා අර අපි copy කරගත්ත මේ mail එක මෙතන paste කරගන්නවා. paste කරගෙන මම අලුතෙන් මේ account එක හදන්නයි යන්නේ. මේ විදිහට මම ඒ account එකේ මේ mail එක paste කරගත්තා. ඊට පස්සේ password එකක් දෙනවා. කැමති password එකක් දෙන්න පුළුවන්. දීලා අපිට තියෙන register වෙන්න. හරි, මම මේ විදිහට මේකට register වෙනවා. අපිට මේක verify කරගන්න ඕන වෙනවා මේ account එක. ඊට පස්සේ මේ එන code එක අර Temmail එකට ගිහිල්ලා එතන මේ පහලින් බලා ගන්න පුළුවන්. එතෙන්ට එනවා, පහලට එනවා. තප්පර කිහිපයක් ඊට පස්සේ ඒකේ verify code එක එනවා. හරි, මම මේ විදිහට verify code එකත් AliExpress එකේ අතෙන්ට මේ විදිහට සඳහන් කරගන්නවා. හරි, අපි මේක ඊට පස්සේ phone number එක verify කරමු. account එක සාර්ථකව හැදුනට පස්සේ අපිට තියෙන්නේ phone number එක verify කරන්න. මේ code එක දාලා මෙහෙම verify කරා. හරි, අපි account එකට ගියාට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ account එකෙන් sign out වෙන්න. හරි, මම මේ විදිහට sign out වෙනවා. sign out වුණාට පස්සේ ආපහු sign in වෙන්න ඕනේ. sign in register නෙමෙයි, sign in එකට ගියා. අර අපි email එක ගැහුවා, මෙතෙන්ට password එක ගැහුවා. ඊට අපිට පුළුවන් සාර්ථක මේක phone number එක verify කරගන්න පුළුවන්. හරි, ඊට පස්සේ sign in කියන එක අපිට දෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපි යනවා load වෙලා මෙන්න මේ වගේ page එකකට. ගියාට පස්සේ අපිට මෙතන උඩ වම් පැත්තේ මෙතන LK දාන්න තියෙනවා. ශ්‍රී ලංකා දාලා දැන් 94 දාලා ඔයාගේ phone number එක උඩ දාලා මෙතෙන්ට verify code එක දාන්න ඕනේ. ඔය යට තියෙනවා invite verify කියලා මේ get code කියලා තියෙනවා. අන්න එක ටච් කරලා පස්සේ code එක එනවා. හරි, මම මේ විදිහට phone number එක verify කරගත්තා. දැන් මේ විදිහට අපේ account එක බලා ගන්න පුළුවන්. ඔයාලට ඒක සරල දෙයක් තියෙන්නේ. get code එක දුන්නාට පස්සේ ඔයාගේ phone එකට code එකක් එනවා. ඒ code එක දෙන්න තියෙන්නේ. මේ වීඩියෝ එකේ පහළ description එකේ පළවෙනි pin comment එකේ link එකක් දාලා තිනවා. ඒ link එක copy කරගෙන හෝ එහෙමත් නැත්නම් ඒක touch කරලා මේ site එකට යන්න ඕන. ඒ link එකම පාවිච්චි කරන්න. ඒතකොට තමයි offer එක පාවිච්චි කරන්න පුළුවන්. මම මේ විදිහට කරගන්නේ මේ copy කරගන්න එක. copy කරගෙන browser එකේ ගිහලා paste කරනවා. අපි අර විදිහට account එකක් හදලා තියෙන්නේ. ඒක ප්‍රශ්නයක් නෑ. ඒක verify කරලා තියෙන්නේ. අය මේ link එක copy කරගෙන ගිහිල්ලා ඒ browser එකේම කරාට කමන්නේ නෑ. කොතනවත් කරාට කමන්නේ නෑ. ඒක paste කරාට කමන්නේ නෑ. ඔය search bar එකේ ඒ search bar එකේ paste කරගන්නවා. ඔයාලට මේක AliExpress ඊට පස්සේ අපිට එන්නේ වෙන interface එකක්. AliExpress එකේ අර search කරද්දි වෙන interface එකකට යන්නේ. හරි, ඔයාලත් link එකෙන් මේ විදිහට එන්නේ නැති. ඔයාගේ පරණ account එකක් කරොත් අනිවාර්යයෙන්ම මෙතන අඩු වෙන්නේ නැහැ. ඒක නිසා අලුත් account එකක් මේ විදිහට හදලා මෙතනින් බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් අඩුවට මේව බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට මේක මම desktop mode එක අයින් කරලා පෙන්නන්නම්. ඒතකොට පොඩ්ඩක් හොඳට පෙනේ. මෙතන ගොඩක් අඩුවට item ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔයාලට පේන ඇති ගොඩක් අඩුවට මෙතනින් මිලදී ගන්න පුළුවන්. ගොඩක් offer දෙනවා. 90 ගාණක්, 80 ගාණක්. හොඳ offer. රුපියල් 156යි මේ item එක. ඔයාලට මේවා මෙතනින්ම මිලදී ගන්න පුළුවන්. 500 ගණන්, 400 ගණන්, 100 ගණන්. මේ smart watch එක ඔයාලට 700 ගාණට මිලදී ගන්න පුළුවන්. ඔයාලට මේ speaker එක 100 ගාණට ගොඩක් අඩුවට මේවා මිලදී ගන්න පුළුවන්. මේ water bottle එක 150 ගාණකට
ගොඩක් අඩුවට. ඒ කියන්නේ රුපියල් 150 ගණක් කියන ගොඩක් අඩුයිනේ. හරි මම මේ ටෙක් කියන එකට අපෝ යනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ගොඩක් අඩුවට ටෙක් අයිටම් මිලදී ගන්න පුළුවන්. ඔයා අනිවාර්යෙන් මිලදී ගන්න මේ ස්මාර්ට් වොච් එක මේ ඉයර්බඩ් එක 150 ගානකට. 700 ගානට ස්මාර්ට් වොච් එකක් ඉතින් ගොඩක් අඩුයි ඉතින්. ලංකාව ගන්නවා නම් ගොඩක් විශාල මුදලක් යනවා. ඒක නිසා ඔයාලට මෙතනින් ඕඩර් කරගන්න පුළුවන්. හරි ඊගොඩ මම මේ විදිහට අයිටම් එකක් තෝරගත්තා. ඊට පස්සේ කරන්න තියෙන buy now දෙන එක. buy now දීලා මම ඔයාලට පේන්න ඕන හින්දා මේ ඕඩර් එක දාන්නේ. ඔයාලට කරන්න තියෙන ඊගාවට මේල් එක ගන්න එක. අය sign in වෙන්න වෙනවා. සමහර විට ඔයාගේ එන්නේ නැති වෙන්න පුළුවන්. මොකද ඔයා app එකෙන් ගියොත් ගොඩක් දුරට එන්නේ නැහැ. ඒක නිසා මම මේ විදිහට sign in වෙනවා. හරි ආවෝ sign in වුණාට පස්සේ මේ විදිහට ඒ order එකට යනවා. order එකට ගියාට පස්සේ අපිට පුළුවන් මේකේ ඔයාලට පුළුවන් fake detail දෙනවා. ඔයාගේ address track වෙලා නම් මම මේ දෙනවා වගේ fake විදිහට order එකට දෙන්න පුළුවන්. හැබැයි phone number එක ඕන එකක් නම phone number එක address එක ඕන එකක් දෙන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම province එක district එක අනිවාර්යයෙන්ම ship code එක කියන්නේ postal code එක අනිවාර්යයෙන්ම ඒව ඇත්තව දෙන්න. මේ තුන අනිවාර්යයෙන්ම ඇත්ත දෙන්න. මොකද මේ තුන අය අපිට එඩිට් කරගන්න බෑ. අනිත් ඔක්කොම අපිට එඩිට් කරගන්න පුළුවන්. මේ තුන විතරක් එඩිට් කරගන්න බැරි නිසා මේකට ඇත්ත විස්තර දෙන්න. මේ ටික ෆේක් වුණාට කමන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ සේව් දෙන එක. සේව් දීලා මේක අන්පේඩ් දාගන්න ඕනේ. ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක පේමන්ට් කරන්න පුළුවන්. පේමන්ට් කරද්දී ඔයා ෆේක් කාඩ් නම්බර් එකක් දාන්න. ඔයාලට ෆේක් කාඩ් නම්බර් එකක් නැත්නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ෆේක් කාඩ් නම්බර් එකක් දෙන්න. ඔයාලට ඕන විදිහට Google එකේ වුණත් හොයාගන්න පුළුවන් ෆේක් කාඩ් නම්බර්. ඔයාලට ෆේක් කාඩ් නම්බර් එකක් දීලා ඔයාගේ මේක අන්පේඩ් දාගන්න පුළුවන්. අන්පේඩ් දාගත්තට පස්සේ හරි ඔයා මේක අන්පේඩ් දාගත්තට පස්සේ ඔයා ඕඩර් කියන එකට යන්න Aliexpress එකේ ඕඩර් කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා pay now. අන්පේඩ් එකේ pay now එකට එහා පැත්තේ තියෙනවා edit address කියලා. අන්න එකට ගිහිල්ලා address එක ඔයාලට edit කරගන්න පුළුවන්. ඔයාලට මේ ඔයාගේ නම වෙනස් කරගන්න පුළුවන්. phone number එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ address එක වෙනස් කරගන්න පුළුවන්. මෙතෙන්ට ඔයා කැමති phone number එක හරි ඕන එකක් දාගන්න. මේ තුන වෙනස් කරගන්න බෑ. මේ ටික විතරයි වෙනස් කරගන්න බැරි. ඔයාලට සාර්ථකව පුළුවන් එතකොට ඔයාගේ හරි address දාලා address track වෙලා නම් මේ විදිහ පාවිච්චි කරන්න. හරි address දාලා ඔයාලට මේක pay කරගන්න පුළුවන්. මෙතන modify දෙන්න. modify දීලා මෙතනින් pay now කරලා මේක හරියට සාර්ථකව pay කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක ලයික් කරන්න, අපේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.